ආයිබෝවන් ඔබට සුබ දවසක් මම ලාල් අලවත්ත. වෘත්තීයමය ඔටෝමොබයිල් ඉංජිනේරුවරයෙක් හැටියට මා කල්පනා කළා ඔබට ඉන්ජින් ඔයිල් ගැන පැහැදිලි කරන්නට තාක්ෂණික හේතුන් මත පදනම්ව. ජාත්‍යන්තර ප්‍රමිතියේ ඉන්ජින් ඔයිල් වර්ගීකරණ ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් තියෙනවා. එක කොටසක් රඳා පවතින්නේ ඉන්ජින් ඔයිල් වල දුෂ්‍රාවිතාවය කියන්නේ විස්කොසිටි මත. අනිත් වර්ගීකරණය රඳා පවතිනවා ඉන්ජින් ඔයිල් වල ගුණාත්මක භාවය මත. එන්ජින් ඔයිල් නිෂ්පාදන ක්‍රියාවලියේදී නිෂ්පාදකයා එන්ජින් ඔයිල් වලට ඔයිල් ඇඩිටිව්ස් එකතු කරනවා. එන්ජින් ඔයිල් වල ගුණාත්මක භාවය සම්පූර්ණයෙන්ම රඳා පවතින්නේ මේ එකතු කරන එන්ජින් ඔයිල් ඇඩිටිව් වල ගුණාත්මක භාවය මතයි. දීර්ඝකාලීන වෘත්තීයමය පළපුරුද්ද සහ අත්දැකීම් මත මා හොඳාකාරවම දන්නවා Toyota Genuine Motor Oil ලෝකයේ ප්‍රමිතියේ ඉතාම ඉහළ මට්ටමේ පවතින බව. Toyota Genuine Motor Oil පාවිච්චි කරන්නට පුළුවන් Toyota එන්ජින් සඳහා පමණක්ම නොවේ. අපි කලින් කතා කළ ජාත්‍යන්තර ප්‍රමිතියේ ඔයිල් වර්ගීකරණයන්ට අනුකූලව අපට ඕනෑම එන්ජිමකට Toyota Genuine Motor Oil පාවිච්චි කරන්නට හැකියාව තියෙනවා. වෘත්තීයමය පළපුරුද්ද මත මා ඔබට නොබියව නිර්දේශ කරනවා Toyota Genuine Motor Oil ඔබේ වාහනයේ එන්ජිමට 100% ගැලපෙන බව. ඔබේ වාහනයේ එන්ජිමට ඔබ Toyota Genuine Motor Oil පාවිච්චි කළොත් ඔබටම සහතික වන්නට පුළුවන් ඔබේ එන්ජිමේ ආරක්ෂාව සහ කල්පයත්ම ඉතා ඉහළ මට්ටමක පවත්වාගෙන යා හැකි බව. ඒ එක්කම ඔබට අමතර මූල්‍ය ප්‍රතිලාභයක් ලැබෙනවා ඔබ ගෙවන මුදලට සරිලන වටිනාකම Toyota Genuine Motor Oil ඔබට ලබා දෙන නිසා.